අයිබෝවන් සුබ දවසක්. ඉතින් අදත් කෑම හදන්න ආස කරන ඔයාලගේ ආදරණීය YouTube නාලිකාව Banda with Kitchen සමග ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේදී අපි හදන්න සූදානම් වෙන්නේ අලුත් විදිහේ කෑමක්. මේ කෑම ගැන සඳහන් කරනකොට ඔයාලා ගස් ලැබු පළතුරක් විදියට කාලා ඇති. ඒ වගේම ගස් ලැබු කිරට උයලා කාලා ඇති. ඒ වගේම ඔයාලා ගස් ලැබු අච්චාරු කාලා ඇති. හැබැයි ඔයාලා කවදාවත් ගස් ලැබු තෙල් දාලා කාලා තිබුණාද? ඉතින් ඔන්න අපි අද දවසේදී හදන්න සූදානම් වෙන්නේ ගස් ලැබු තෙල් දාලා. අපි බලමු කොහොමද දැන් ගස් ලැබු ගෙඩියක් තෙල් දාගන්නේ කියලා. මුලින්ම බලමු අපිට මේ ගස් ලැබු තෙල් දාගන්න අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. අපිට අවශ්‍ය වෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ ගස් ලැබු ගෙඩියක්, අමු මිරිස්, රම්පේ, කරපිංචා, කහ, කෑලි මිරිස්, පොල් තෙල්, ලුණු. මුලින්ම අපි ගස් ලැබු ගෙඩියේ පොතු ඇර ගන්න ඕන. දැන් අපි මේ ගස් ලැබු ගෙඩියේ ඇතුලේ තියෙන ඇට ටික අයින් කර ගන්නවා. ඊට පස්සේ අපි මේ ගස් ලැබු කෑල්ල හීන් වෙන ග්‍රේට් කර ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට ග්‍රේට් කරගත්තු අපේ ගස් ලැබු ටික. අපි දැන් රම්පේ ටිකක් සිහින්ව කපා ගන්නවා. දැන් අපි අමු මිරිස් කපා ගන්න හදන්නේ. අපි අමු මිරිසුත් සිහින් වෙන කපා ගන්න ඕන.
දැන් පෑන් එකට පොල් තෙල් ටිකක් එකතු කරගමු. දැන් අපේ තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. අපි දැන් මේකට එකතු කරගන්නවා අපි කපා ගත්තපු රම්පෙ ටික. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා කරපිංචා ටිකක්. දැන් අපි මේකට එකතු කරගන්නවා අපි සිහින්ව ලියාගත්තපු අපේ අමු මිරිස් ටික. අපි පොඩි වෙලාවක් මේක මේ විදිහට ෆ්‍රයි කරගන්නවා. ඊට පස්සේ අපි ග්‍රේට් කරගත්තු අපේ ගස් ලබු ටික මේකට එකතු කරගමු. දැන් නැවත වතාවක් අපි මේ ගස් ලබු ටිකයි අපි කලින් ෆ්‍රයි කරගත්තපු අපේ මිරිස්, කරපිංචා, රම්පි ටික ඔක්කොම එකට එකතු වෙන විදිහට කලවම් කරගන්නවා. අපි දැන් මේකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කහ කුඩු ටිකක් එකතු කරගමු. දැන් අපි මේකට ලුණු කුඩු ටිකක් එකතු කරගත්තා. දැන් අපි එකතු කරගත්තු මේ දේවල් ඔක්කොම ආපහු මික්ස් කරනවා. හොඳට මික්ස් වෙන්න ඕන. දැන් අපි මේක අපේ ගස් ලබු ටික හොඳට තැම්බෙනකන් හැදිලා ගන්න ඕන. ඉතින් අපි මේකට බොහොම අඩු ප්‍රමාණයක් තෙල් එකතු කරේ. මොකද ගස් ලබු වල වතුර ගතිය තියෙනවා. ඒ වතුර ගතියනොත් අපේ කරි එක හදා ගන්න පුළුවන් කමක් තියෙන නිසා. දැන් මේක අපිට ලිපෙන් ඉවත් කරගන්න හරි හොඳ ගානට අපේ ගස් ලබු ව්‍යංජනේ හැදිලා තියෙන්නේ. අපි දැන් මේක ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් අපි පිළියෙල කරගත්තු අපේ ගස් ලබු ව්‍යංජනය පිළිගන්වන්න සූදානම්.
අද අපි බැලුවේ ගස් ලැබු ගෙඩියක් තෙල් දාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදී ලේසියෙන්ම හදලා බලන්න. රසවත්ව මේක ගෙදරදී හදලා ගෙදර අයත් එක්ක රස විඳින්න පුළුවන්. අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම එන්නම්. මේ කෑම යන ආස කරන වගේ ආදරණීය YouTube නාලිකාව Banda with Kitchen මතක ඇතුවම අපිව like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා.